Hello world, අයිබෝවන්. ඉතින් ඔන්න ආවා මේ සතියේ වෙනස්ම විදිහේ වීඩියෝ එකක්. හැමදාම වෙනස් දේවල් අරන් ඉන්න Flyingworld මේ සතිය අරන් ආවා. ඔයාලට යමක් දැනගත යුතු, ඔයාලව දැනුවත් විය යුතු දෙයක් පිළිබඳව අපගේ ගමන් බලපත්‍රයේ විදේශ ගමන් බලපත්‍රය කල් ඉක්ුත් වූවතින් අපි කල් ඉක්ුත් වෙන්න කලින් අපි ඒ අලුත් කරගන්නේ කොහොමද කියලා. ඉතින් අනිවාර්යයෙන්ම අවමෝෂයෙන් මාස 3කට කලින්වත් අපි ගමන් බලපත්‍රය කල්ලිකුත් වීමට පෙර ඒ සඳහා ඒ අලුත් කරන්න ගත යුතු ක්‍රියාමාර්ග ගත යුතුයි. ඉතින් මුලින්ම අපි කෙරිය යුත්තේ ශ්‍රී ලංකා තානාපති කාර්යාලයේ තියෙනවා දකුණු කොරියාවේ. ඉතින් ඔවුන්ගේ දුරකථන අංකය මම යටින් සඳහන් කරන්න. එතනදී අපට ඔවුන්ගේ සහාය ඉංග්‍රීසි හෝ සිංහල භාෂාවෙන් අපට ලබා ගන්න පුළුවන්. ඉතින් එතනදී අපි දුරකථන ඇමතුමක් දීලා අපි උන්ට කතා කරලා අපේ අවශ්‍යතාවය කිව්වම ඔවුන් අපට එවනවා ලිපි ලේඛන ගොනුවක් විද්‍යුත් තැපෑල හරහා හෝ WhatsApp හරහා PDF ෆයිල් එකක් විදියට. ඉතින් අපට තියෙන්නේ ඒ ලිපි ලේඛන ගොනුව print out එකක් අරගෙන කොළ 8ක් වෙන්න ඕන. කොළ 8කින් යුතු ලිපි ලේඛන ගොනුවක්. ඉතින් අපට තියෙන්නේ ඒක print out එකක් අරගෙන ඒ තියෙන විදියට විස්තර ටික සම්පූර්ණ කරලා එයාලා යම්කිසි මුදලක් අය කරනවා පාස්පෝර්ට් එක අලුත් කිරීමේදී. ඉතින් ඒ මුදල ඒ බැංක් account එකට දාලා එම රිසිට් පතත් අර ලිපි ලේඛන ගොනුවත් සමග යවන්න ඕන ශ්‍රී ලංකා තානාපති කාර්යාලයට දකුණු කොරියාවේ. ඉතින් මම කියන්නම් මේකේ විස්තර පත්‍රිකා තියෙනවා 3ක්. ඒ සඳහන් ටික ඔයාලට පොඩ්ඩක් සඳහන් කරන්න. මුලින්ම තියෙනවා නව විදේශ ගමන් බලපත්‍රය සඳහා අයදුම්පත පිරවීමට උපදෙස් කියන මෙන්න මේ පත්‍රිකාව අපට හම්බ වෙනවා. ඉතින් මේක කොළ 3කින් සමන්විතයි. මුලින්ම අයදුම්පත ඉංග්‍රීසි භාෂාවෙන් පමණක් පිරවිය යුතුයි. අනිවාර්යයෙන්ම අපේ අයදුම් පත්‍රය අපි ඉංග්‍රීසි භාෂාවෙන් පමණක් පිරවිය යුතුයි. නම ලිපිනය ලිවීමේදී වචන දෙකක් අතර කොටුවක් ඉඩ තැබිය යුතුයි. ඉතින් නම හෝ ලිපිනය ලිවීමේදී වචන දෙකක් උමාරුවෙන් තඹලා අනිවාර්යයෙන්ම කොටුවක් ඉඩ තැබිය යුතුයි. ඔබගේ වාසගම වෙනත් ඉතිරි නම් වෙනම ලිවිය යුතු බව සලකන්න. දැනට තිබෙන ගමන් බලපත්‍රයේ සඳහන් ආකාරයටම වෙනම ලිවීම අනිවාර්යයි. ඒ කියන්නේ ඔයාලගේ වාසගම හරි වෙනත් නම් තියෙනවා නම් ඒව වෙනම ලියන්න. ඔයාලගේ දැන් තියෙන પાස්පෝර්ට් එකේ ඔයාලගේ දැන් තියෙන ගමන් බලපත්‍රයේ විදියටම. ඒ වගේම තමයි අකුරු පැහැදිලිව ලියන්න. පැහැදිලි අකුරු නිසා නව විදේශ ගමන් බලපත්‍රය ඔබගේ නම වැරදි ලෙස සඳහන් වීමට ඉඩ ඇත. අපැහැදිලි අකුරු හින්දා අලුත් විදේශ බලපත්‍රයේ නම හිමේ වැරදියට වෙන්න පුළුවන්. ඉතින් ඒවා ආපහු හදන්න ගියාම ලොකු ප්‍රශ්න වලට මුහුණ දෙන්න පුළුවන්. ඒ නිසා මේ විස්තර පත්‍රිකාව හරියටම කියවලා හරියටම මේ දේවල් කරන්න කිසිම කලබලයකින් තොරව. ඡායාරූපය ගැන තියෙනවා. ඔන්න ඉතින් ඡායාරූපය ආයදුම්පතේ නොඅලවා බාර දෙන්න. ඒ කියන්නේ ඇප්ලිකේෂන් එකේ ෆොටෝ එක අලවන්න ඕනේ. ඒකත් මේව ලිපි ගොනුවත් සමග වෙනම යවන්න ඕන. මේ ලිපි ගොනුවත් සමග එකට අමුණලා අලවන්නේ නැතුව ඇප්ලිකේෂන් එකේ ඡායාරූපය අලවන්න තියෙන තැන අලවන්නේ නැතුව යවිය යුතුය. ලිවීමේදී යම් වරදක් සිදු වුවහොත් එය නිවැරදි කිරීම සඳහා මකන දියර භාවිතා නොකරන්න. තනි ඉරකින් පමණක් වැරදුණු වචනය ඉලක්කම කපා දමා නැවත ලියන්න. නැවත ලිවීමේදී පෙර කාර්ය මණ්ඩලයෙන්ද උපදෙස් ලබා ගත හැකිය. ඉතින් මෙතනදී තියෙනවා මොනවා හරි අකුරක් වැරදුනොත් කිසිම ටිපෙක්ස් එකක් හෝ මේ මකන කැබැල්ලක් හෝ එහෙම දෙයකින් කරන්නේ නැතුව එක ඉරකින් විතරක් ඒක කපලා දාලා ඉතින් ඔයාලට එහෙම මොනවා හරි ගැටලුවක් මතුනොත් කාර්ය මණ්ඩලය අමතලා ඒ සඳහා උපදෙස් ගත හැකියි. ඉතින් මේකේ තියෙනවා ඊට පස්සේ අපි ඇප්ලයි කරන්නේ දැන් කොරියාවේ නම් අපි කොහොමත් all countries ඇප්ලයි කරිය යුතුයි. ඉතින් all countries කියන තැන ඉදිරියෙන් අනිවාර්යයෙන්ම හරි ලකුණක් දාන්න කියලා තියෙනවා. දැනට තිබෙන විදේශ ගමන් බලපත්‍රයේ අංකය කොටුව තුල ලියන්න. ඒක තමයි දෙවණියට සඳහන් වෙන්නේ. දැනට තිබෙන විදේශ ගමන් බලපත්‍ර අංකය ලියන්න ඕනේ ඊළඟ කොටුව තුල. ඊළඟට තුන්වෙනි කොටුව තියෙනවා. ඒක අදාළ නොවේ කියලා තියෙනවා. ඒක අපි පිරවිය යුතු නැහැ. ශ්‍රී ලංකාවේ ජාතික හැඳුනුම්පතේ අංකය. ඉතින් ජාතික හැඳුනුම්පතේ අංකය තමයි 4 වෙනියට ලියන්න ඕන.
වාසගම පමණක් ලියන්න. පස්වෙනියට අපේ සර්නේම් එක ලියන්න ඕන. ඒක දැනට තියෙන විදේශ ගමන් බලපත්‍රයේ දැක්වෙන ආකාරයටම පමණක් ලිවිය යුතුය. ඉතින් දැන් අපි පාවිච්චි කරන විදේශ ගමන් බලපත්‍රයේ තියෙන විදිහටම තමයි ඒක ලියන්න ඕන. අලුතෙන් මේව කරනවා කියලා, අලුතෙන් ඇප්ලයි කරනවා කියලා, අපි මේක අලුත් කරනවා කියලා අපිට වෙනස් කරන්න බෑ. මොකද එතනදී අපිට යම් ගැටලු මතුවෙන්න පුළුවන්. ඊට පස්සේ ආයුනයට දෙන්න අනිකුත් නම් පමණක් මෙහි ලිවිය යුතුය. වාසගම නැවත නොලිය යුතුය. ඒ කියන්නේ අපට අපි පාවිච්චි කරන නමට අමතරව ඒ කියන්නේ අපේ සර්නේම් එක නැතුව අපි තව මොනවා හරි නම් පාවිච්චි කරනවා නම් ඒක අර අනිත් પાස්පෝර්ට් එකෙත් අදාළලා තියෙන. අන්න ඒක මෙතනට සඳහන් වෙ යුතුයි. කොරියාවේ දැනට ඔබ පදිංචි ස්ථානයේ ලිපිනය කොටුව තුල ලියන්න. දැනට අපි කොරියාව පදිංචි වෙලා ඉන්න ස්ථානයේ ලිපිනයක් ලියන්න ඕන 7 වෙනි කොටුව තුල. 7 වෙනි තියෙන ෆෝම් එකේ 7 වෙනියට තියෙන්නේ එතන ලියන්න ඕන කොරියාවේ අපි දැනට පදිංචි වෙලා ඉන්න ලිපිනය. ඒ වගේම තමයි 8 වෙනියට තියෙනවා උපන් දිනය. දිනය මාසය අවුරුද්ද කොටුව තුල අදාළ පරිදි ලියන්න. ඉතින් උපන් දිනය ලිවීමේදී උපන් දිනය දිනේ මාසය උප්පැන්න සහතිකයේ අංකය. ඔබ උපන් ස්ථානයට අදාළ දිස්ත්‍රික්කය කොටුව තුල ලියන්න. උප්පැන්න සහතිකයේ අංකයත් අපි උපන් ස්ථානයට අදාළ දිස්ත්‍රික්කය ලිවිය යුතුයි. ඊළඟට උපන් ස්ථානය මේ දැනට ඔබ සතු විදේශ ගමන් බලපත්‍රයේ දැක්වෙන ආකාරයට පමණක් ලිවිය යුතුය. ඉතින් අපි ළඟ තියෙන પાස්පෝර්ට් එක මම කලින් කිව්වා වගේ ඒ විදිහටම තමයි ඒකත් පිරිය යුත්තේ. ස්ත්‍රී පුරුෂ භාවය. ඊට පස්සේ මේ කිසිවක් නුලියන් 12 වෙනියට තියෙන තැනත් අපිට කිසිම දෙයක් ලිවිය යුතු නැහැ. ඔබ කොරියාවේ හෝ වෙනත් රටක පුරවැසිභාවය සිටිසන්ෂිප් ඒ කියන්නේ අපි වෙන රටක පුරවැසිභාවයක් ලබා තිබේ නම් කොරියාවේ හෝ වෙන රටක තිබේද? එසේ නොමැතිනම් නෝ කියලා ඉදිරියෙන් ලියන්න කියලා තියෙනවා. ඇති කොටුව තුල නෝ කියලා ඇති කොටුව තුල හරි ලකුණ දාන්න කියලා තියෙනවා. ඊට පස්සේ තියෙනවා 16 17 ඔබට අදාළ නොවේ. ඒ කියන්නේ 16 සහ 17 යන කොටු අපට පිරවිය යුතු නැහැ කියලා. ඊට පස්සේ දැන් ඒක පිරවිය යුත්තේ වෙන්නේ අපි වෙන රටක පුරවැසිභාවයේ තිබෙනවා නම් පමණයි. කොරියාවේදී ඔබ භාවිතා කරන ජංගම දුරකථන අංකය ඊමේල් ලිපිනය, විද්‍යුත් තැපෑල් ලිපිනය හා අපේ ජංගම දුරකථන අංකය තමයි 14 15 යන කොටස් වල සඳහන් යුත්තේ. ඊළඟට තියෙනවා 16 17 පිරිවිය යුත්තේ ද්විත්ව පුරවැසිභාවයන් ලබා ඇති අයට පමණයි. ඊට පස්සේ 18 නව විදේශ ගමන් බලපත්‍රයක් සඳහා බලපත්‍රයක් අවශ්‍ය වන්නේ වයස අවුරුදු 16ට අඩු දරුවෙකුට නම් අපිට 16ට වැඩිනේ. ඒ කොටුව තුල මවගේ සහ පියාගේ ශ්‍රී ලංකා ජාතික හැඳුනුම්පත් අංක හෝ විදේශ ගමන් බලපත් අංක සඳහන් කළ යුතුය. ඒක තමයි 18 වෙනියට තියෙන්නේ. ඊට පස්සේ ඡායාරූප ගැන තියෙනවා සඳහන් කළා. ඡායාරූප ඇලවීමෙන් වළකින්න. මාස 3ක් ඇතුළත ලබා ගන්නා ලද සෙන්ටිමීටර් 3.5 සෙන්ටිමීටර් 4.5 ප්‍රමාණයේ ඡායාරූප 3ක් පමණක්. ඡායාරූප 3ක් විතරයි. සෙන්ටිමීටර් 3.5 සෙන්ටිමීටර් 4.5 ප්‍රමාණයේ ඡායාරූප 3ක් පමණ කවරයක දාලා අයදුම්පතත් සමග ඉදිරිපත් කරන්න කියලා තමයි සඳහන් කරලා තියෙන්නේ. පිරිමි අයෙක් නම් කරාබු පැලඳි ඡායාරූප බාර ගන්න නොලැබේ. මම නම් දැන් මේ කරාබු ගලවලා මම ෆොටෝ ගත්තේ. අනිවාර්යයෙන්ම කරාබු පැලඳින්න බෑ. නලල හොඳට පේන්න ඕන. නිසි ප්‍රමිතිය නොමැති අඩුපාඩු සහිත ඡායාරූප ආගමන විගමන දෙපාර්තමේන්තුවෙන් ප්‍රතික්ෂේප වීමට ඉඩ ඇති බව කාරුණිකව සලකන්න. එතනදී අපේ කන් දෙක ඊට පස්සේ නලල මූණ මේ කරාබු මොකුත් දාන්න බෑ. කොණ්ඩේ වවල එහෙම තියෙනවා. කොණ්ඩේ හොඳට පස්සට පීරලා නලල හොඳට පේන්න, අපේ මූණ හොඳට පැහැදිලිව පේන්න, කන් දෙකත් එක්ක පේන්න ඒ ෆොටෝ එක තිබිය යුතුයි. ඉතින් පළපුරුදු ඡායාරූප කරණය පිළිබඳ දැනුමක් තියෙන තැනකට ගිහිල්ලා ඒ තැනකින් මේ ඡායාරූපය ගන්නවා නම් එයාලා දන්නවා પાස්පෝර්ට් එකට ඡායාරූපය ගන්න ඕන කොහොමද කියලා. ඒක නිසා අනිවාර්යෙන් මේක පළපුරුදු තැනක් කරා කරගන්න. ඊට පස්සේ 19 වෙනියට සඳහන් වෙනවා හිස් කොටු දෙක තුල ඔබගේ අස්සන කළු ඉරිවල නොගෑවෙන පරිදි. ඒ කියන්නේ කොටු දෙකක් තියෙන්නේ. ඒ කොටු වල ඉරිවල ගෑවෙන්නේ නැති වෙන්න අපේ අස්සන තියන්න ඕන. අපි ඒක අනිවාර්යයෙන්ම අපි හැමදාම පාවිච්චි කරන අස්සන විය යුතුයි.
අස්සනට දැනට ඔබ සතු විදේශ ගමන් බලපත්‍රයේ දැක්වෙන පරිදිම විය යුතුය. අන්න ඒකයි මම කිව්වේ. අපි කොහෙදී වුණත් භාවිතා කරන එක අත්සනක් තියෙනවා. ඒ අත්සනම විය යුතුයි. නැත්නම් ඒක වෙනස් වුණොත් එතනදිත් අපට ගැටලු වලට මුහුණ පෑමට සිදු වෙනවා. ගොඩක් දුරට අපේ ඇප්ලිකේෂන් එක එයාලා බාරගන්නේ නැති වෙනවා. අයදුම්කරුගේ ප්‍රකාශය හොඳින් කියවා බලා පහත සඳහා පහත පරිදි හිස්තැන් සිංහලෙන් සම්පූර්ණ කරන්න. එතනදි 20 කියන කොටසට තමයි ඒක આવත් වෙන්නේ. 20 1 2 3 4 5 කියලා කොටස් 5කට බෙදලා තියෙනවා. ද්විත්ව පුරවැසි භාවය ලබා ඇතනම් පමණක් රටේ නම හිස්තැන තුර ලියන්න. 21 දැනට ඔබ සතු විදේශ ගමන් බලපත්‍රයේ අංකය හිස්තැන තුල ලියන්න. 22 එතනදී අපි එක ලියන්න ඕන. දකුණු කොරියාවේ යන්න හිස්තැන තුල ලිවිය යුතුය 3 වෙනි කොටස. ඊට පස්සේ දකුණු කොරියාවේ යන්න හිස්තැන තුල කොරියාවෙහි යන්න හිස්තැන තුල ලිවිය යුතුය 4. මුලකුර සමග ඔබේ නම යොදා. එතනදී යාලා කියලා තියෙනවා අපි දැන් කියන්නේ අපේ සර්නේම් එකට අපි දානවා NWCNDW ඔය වගේ ඒ වගේ දාලා ඒක සිංහල මේ ඉංග්‍රීසි වලින් නෙවෙයි සිංහලෙන් තියෙන මේක හැබැයි උදාහරණ ලෙස දීලා යාලා තියෙන්නේ NKS පෙරේරා කියලා හිස්තැන තුල ලියන්න කියලා. ඊට පස්සේ 3 වෙනියට තියෙනවා අවසාන වශයෙන් 20 3 වෙනි පිටුවේ දිනය හා ස්ථානය යෙදීමට තබා ඇති හිස්තැනෙහි දිනය යොදා ඒ ඉදිරියේ ශ්‍රී ලංකා තානාපති කාර්යාලය දකුණු කොරියාව ලෙස සඳහන් කරන්න. ඊට ඉදිරියේ ඇති හිස්තැනෙහි ඔබගේ අස්සන යොදන්න. අයදුම්කරු පිළිබඳ සහතිකය ඔබට අදාළව. එයාලා තව ලිපියක් කියවනවා අයදුම්කරු පිළිබඳව සහතිකයක් කියලා එකක්. ඒක ලෝය කෙනෙක් ඉස්සරහ ඒක අපට අදාළ වෙන්නේ නැහැ කියලා තමයි එයාලා සඳහන් කරලා තියෙන්නේ. ඒ වගේම තමයි 3 වෙනි විස්තර පත්‍රිකාව තියෙනවා විදේශ ගමන් බලපත්‍ර අයදුම්පත සම්බන්ධවයි. නව විදේශ ගමන් බලපත්‍රයක් සඳහා අයදුම් කිරීම සඳහා මේ සමග අමුණා ඇති අයදුම්පත උපදේශ පත්‍රිකාව අනුව නිසි පරිදි පුරවා ඇමුණුම එකෙහි සඳහන් ලියකියවිලි සමග ඒ කියන්නේ අපේ උප්පැන්න සහතිකයේ කොපියක් අපි යවන්න ඕන. උප්පැන්න සහතිකයේ අංකය යවන්න ඕන. ඊට පස්සේ පරණ පාස්පෝර්ට් එකේ කොපියකුත් එවන්න කියලා තිබුණා මේකේ. ඒක රයිට් ඒ පරණ පාස්පෝර්ට් එකේ පිටු කීපයක කොපිය වන්න කියලා ලියකියවිලි සමග පහත ලිපිනයට යොමු කරන ලෙස දන්වා සිටිමු. ඉතින් මේකේ තියෙනවා එයාලගේ ලිපිනය සඳහන් කරලා ශ්‍රී ලංකා තානාපති කාර්යාලය. ඒ වගේම එයාලා එවන මේ කොලේ තියෙනවා බැංක් account number එකක්. එයාලා එතන මුදල සඳහන් කරලා තියෙනවා ගෙවිය යුතු මුදල. ඉතින් මෙතනදී මේ මුදල වෙනස් වෙන්න පුළුවන්. පාස්පෝර්ට් එක නැති වෙලා හරි පාස්පෝර්ට් එක ඒ කියන්නේ අපේ පරණ පාස්පෝර්ට් එක නැතුව හරි ඒකේ කොපියක් හරි තියෙනවා නම් ඒ මුදල වෙනස් වෙන්න පුළුවන්. රයිට් ඉතින් ඔයාලා මම හිතන්නේ සියලු දේ ගැන දැනුවත් ඇති. ඉතින් මීට වඩා වැඩි විස්තර ගන්න පුළුවන් නම් මොකද වීඩියෝ එක ගොඩක් දික් වෙන නිසා මම කෙටියෙන් ඉක්මනට ඔයාලට පැහැදිලි කරේ. ඔයාලට මීට වඩා ගොඩක් විස්තර ගන්න ඕන නම් මම යටින් ඩිස්ක්‍රිප්ෂන් එකේ ආයෙත් කියනවා නම්බර එක දාලා තියෙනවා තානාපති කාර්යාලයේ. ඉතින් ඔයාලට පුළුවන් තානාපති කාර්යාලයට කතා කරලා ඔයාලගේ භාෂාව සිංහල හෝ ඉංග්‍රීසි භාෂාවෙන් එයාලගේ උපදෙස් ලබාගෙන ඔයාලගේ පාස්පෝර්ට් එක කොරියාවේ ඉඳලම අලුත් කරගන්න. හැබැයි මතක ඇතුව මාස 3කට කලින්වත් අවම වශයෙන් අපි පාස්පෝර්ට් එක පිළිබඳව මේ අපේ විදේශ ගමන් බලපත්‍රය පිළිබඳව ඒ ඇප්ලිකේෂන් එක පුරවලා තානාපති කාර්යාලයට යවන්න හරි ගිහිල්ලා බාර දෙන්න හරි පුළුවන් අදාළ ලියකියවිලිත් එක්ක. මම හිතන්නේ දැනුවත් වෙන්න ඇති. ඉතින් අපිට පාස්පෝර්ට් එක අලුත් කරගන්න කොහොමද කියලා කොරියාවේ ඉඳලා Flyingworld ඔයාලට වැදගත් වෙයි කියලා හිතිච්ච නිසා දැනෙච්ච නිසා තමයි මේ වීඩියෝ එක කරේ. මම හිතන්නේ මේක තව රටවල ඉන්න අයට සමහරට වෙනස් විදි වෙන්නත් පුළුවන්. හැබැයි දකුණු කොරියාවේ ඉන්න ඔයාලට නම් මේ ක්‍රමයට තමයි සිද්ධ වෙන්නේ. හරි. එහෙනම් ඉතින් ගිහිල්ලා එන්නම්. මතක ඇතුව Flyingworld account එක subscribe කරලා තියාගන්න. ඒ වගේම මගේ TikTok account එක තියෙනවා. ඒකත් follow කරන්න. Facebook page එකක් තියෙනවා Flyingworld. ඒකත් follow කරලා
තියාගන්න. මොකද මම ගේන වීඩියෝ ඒ වගේම වටිනා පණිවිඩ ඔයාලට ඉක්මනටම ඔයාලගේ ළඟට ගෙන්න ගන්න පුළුවන්. ළඟම තියෙන බෙල් අයිකන් එකත් මතක නැතුව ටච් කරලා තියන්න. එහෙනම් ගිහිල්ලා එන්නම්. හැමෝටම තෙරුවන් සරණයි. ජය වේවා.